හරි. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ funded accounts ගැන. කලිනුත් funded accounts ගැන වීඩියෝ සීරීස් එකක් කරා, කීපයක් කරා. දැන් ඒකත් එක්ක අපේ Telegram channel වලට join වෙච්ච අය අහන පොදු ප්‍රශ්න ටිකක් තියෙනවා. හැමෝම එකම විදිහේ ප්‍රශ්න ටිකක් අහනවා. ඉතින් ඒ නිසා මම හිතුවා ඒකට හැමෝටම හරියන ආන්සර් එකක් වීඩියෝ එකක් විදියට දෙන්න. හරිද? ඒතර මුලින්ම කියන්න ඕනේ ඔයගොල්ලෝ තාමත් channel එකේ Telegram channel එකට join වෙලා නැත්නම් link එක තියෙනවා description එකේ Telegram channel වලට join වෙන්න පුළුවන්. ඊට අමතරව funded accounts වලටම විශේෂ වෙච්ච අපි කරන්න යන VIP signal service එකක් තියෙනවා. ඉතින් ඒකටත් කාට හරි සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඒ ඔක්කොම Telegram channel එකේ තියෙනවා විස්තර. හරි. යමු වීඩියෝ එකට. ඒකට බහුතරයක් දෙනා කලින් වීඩියෝස් බලලා funded accounts ගැන තියෙන වීඩියෝස් බලලා ඒගොල්ලෝ මගෙන් අහන පොදු ප්‍රශ්න ටිකක් තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නවල ඒ අහන සිස්ටම් එකකින් තේරෙනවා ඒගොල්ලෝ ඉන්නේ වැරදි මතයක. හරිද? අංකයක මේගොල්ලෝ ඉන්නේ ගොඩක් වැරදි මතයක. ඒ නිසා ඒක ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕනේ මොකද්ද දැන් තියෙන වැරද්ද කියන එක. හරි. පළවෙනි කාරණාව කියන්න ඕනේ මේ funded accounts නැත්නම් අපි මේකද කියන දැන් මේක මම ඔයගලන්ට වැඩිපුර කතා කරේ myforexfunds කියන account එකක් ගැන. ඊට අමතරව ftmo තියෙනවා. ওই දෙක තමයි දැන්ට ලෝකේ ජනප්‍රිය. ඊට අමතරව තව trade account proof firm ආයතන තියෙනවා. නමුත් ඒවට වඩා මේ දෙක තමයි දැන්ට තියෙන ජනප්‍රියම සහ හොඳට payout ගෙවන ආයතන දෙක වෙන්නේ. ඒතර මේකෙදී බහුතරයකට තියෙන ගැටලුව තමයි දැන් ඇත්තම ලංකාවේ කෙනෙක්ට මේ වෙලාවේ ඩොලර් ප්‍රශ්නයක් තියෙනවා කියන මුදල් අතින් ගැටලුවක් තියෙනවා. ඒකෝර කවුරු හරි ට්‍රේඩින් වලට එනවා නම් එයාට ලොකු කැපිටල් එකක් නැහැ. ඒතර මුලින් ඔයගොල්ලෝ දන්නවා ට්‍රේඩින් පටන් ගන්න එන අය එක්ක ඩොලර් 30ක එහෙම නැත්නම් ඩොලර් 100ක් ඩොලර් 10ක් දාගෙන සමහරට ඩොලර් 5ක් වෙන්නත් පුළුවන්. අන්න ඒ වගේ පොඩි ප්‍රමාණයකින් පටන් අරන් තමයි ට්‍රේඩින් වලට එන්නේ. හරිද? එතකොට ඒ ඇවිල්ලා ඒගොල්ලෝ බලනවා එක ලොස් එකක් ප්‍රොෆිට් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ එක ලොස් වෙන්න පුළුවන්. සමහරලාට ඒ ලොස් එකෙන් මුළු account එකම wash වෙන්න පුළුවන්. ඒව නැත්නම් එයා දාන පළවෙනිම ට්‍රේඩ් එකෙන් එයාගේ account එක ඩබල් වෙන්න පුළුවන්. හරිද? ඕකනේ සාමාන්‍ය ට්‍රේඩින් වලට මුලින්ම එන කෙනෙක්ගේ තියෙන විශේෂත්වය. ඒතර මේකේ වැදගත්ම දේ තමයි තමුන් තේරුම් ගන්න ඕනේ funded account එකක් ගන්න ඕනේ ඇයි? ගන්න ඕනේ මොන වගේ ස්ටේජ් එකක ඉන්න කෙනෙක්ද? දැන් ඇත්තටම පළවෙනි වීඩියෝ සීරීස් එකෙන් මම funded accounts ගැන කතා කරද්දී එහෙම ගන්න ඕන ස්ටේජ් එකේ ඉන්න කෙනා නැත්නම් ගන්න සුදුසු කෙනා කවුද කියලා පැහැදිලි කරේ නැහැ. ඒක ඇත්තටම අඩුපාඩුවක්. ඒතර මම මේකෙදි විශේෂයෙන් මේ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙනවා මේ funded account එකක් buy කරන්න ඕන කෙනා කවුද? මොකද ඕගොල්ලෝ මගෙන් අහන ප්‍රශ්න වලින් මට තේරෙන දෙයක් තමයි මේ account එක buy කරන්න සුදුසු කෙනෙක්ද නැද්ද කියන එකක් සමහරවිට මට ගැටලුවක් ඕගොල්ලෝ අහන ප්‍රශ්න වලින්. හරිද? හරිද? ඒ නිසා මේ account එක buy කරන්න සුදුසු කෙනා කවුද? දැන් මට තියෙන ඕගොල්ලෝ අහපු ප්‍රශ්නත් එක්ක මට තියෙන අත්දැකීම් එක මම මේ කියන්නේ බහුතරයක් අය forex කරන අය මුලින් ඉඳලා forex කරපුවා. එහෙම නැත්නම් binary option හරි කරලා නැත්නම් trading මොන හරි කැටගරි එකක් යටතේ කරලා මේ forex වලට ඇවිල්ලා forex වල යම් ප්‍රමාණයක profit අරගෙන සමහර account wash කරගෙන දැන් deposit කරන්න තව සල්ලි නැති වුණාම funded accounts හොයාගෙන එන කට්ටියක් ඉන්නවා. හරිද? එහෙම set එකක් ඉන්නවා funded accounts ගැන ආරංචි වෙලා YouTube එකෙන් දැකලා නැත්නම් කවුරු හරි කියලා එහෙම funded accounts ගැන හොයාගෙන එන set එකක් ඉන්නවා. මට කියන්න තියෙන දේ තමයි funded account එකකට නැත්නම් මේ proof from challenge එකක් pass වෙන්න මේ evaluation challenge එකක් pass වෙලා ඔයගොල්ලෝ live account එක create කරන්න නම් අංක එක මතක තියාගන්න ඕගොල්ලන්ට forex පිළිබඳ හොඳ knowledge එකක් නැත්නම් trading පිළිබඳ හොඳ knowledge එකක් අනිවාර්යෙන් තියෙනවා. හරිද? මේ beginner කෙනෙක්ට මේක හරියන්නේ නැහැ. හරිද? එතකොට trading වලට beginner කෙනෙක් නම් මේ අද trading ඉගෙනගෙන හෙට funded accounts කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. නැත්නම් අද trading ගැන ඉගෙනගෙන funded accounts ගැන අහලා මාසෙන් දෙකකින් Lamborghini එකක් ගන්න try කරන් ඉන්න කෙනෙක් ඉන්නවා. එහෙම කෙනෙක්ට මේක ගැලපෙන්නේ නැහැ. හරිද? ට්‍රේඩින් ගැලපෙන්නේ නැහැ. පොදු විදිහට ට්‍රේඩින් ගැලපෙන්නේ නැහැ. ඒතර funded account එකක් ගැලපෙන කෙනෙක්ද කියලා තමන්ගෙන් අහලා බලන්න. ඔයාට ට්‍රේඩින් පිළිබඳ දැනුමක් තියෙනවා. ඔයාට අනන්‍ය වෙච්ච ස්ට්‍රැටජි එකක් තියෙනවා. මේකේ ට්‍රේඩ් කරන්න නම්
ෆන්ඩඩ් account එකක් තනියෙන් ඕගොල්ලෝ ට්‍රේඩ් කරන් යන නම් ඔයාට අනන්‍ය වෙච්ච ස්ට්‍රැටජි එකක් තියෙන්න ඕනේ. ඒකෙන් ඕගොල්ලෝ ප්‍රොෆිට් පෙන්වන්න ඕනේ. ඒකට ඔයාගේ account size එක අදාළ නැහැ. ඒක ඔයාගේ තියෙන live account එකට $30ක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අර කාගේ හරි bonus account එකක් වෙන්න පුළුවන්. bonus account වලින් නම් ඇත්තටම කරන්න අමාරුයි. මොකද ඒක නම් bonus එකක් දෙනවා කියන්නේ spread එක වැඩි. spread වැඩි accounts handle කරන්න හරි අමාරුයි. හරිද? එතකොට තේරුම් ගන්න තමන් මේ ෆන්ඩඩ් එකකට සූදානම් කෙනෙක්ද නැත්නම් ඒකට ගැළපෙන ට්‍රේඩර් කෙනෙක් වෙන්නයි ඕනේ. ඒ කියන්නේ මම අදහස් කරන්නේ මේක ට්‍රේඩින් වලට බිගින කෙනෙක් මේක බයි කරන්න එපා අපරාධ සල්ලි. හරිද? ට්‍රේඩින් වලට බිගින කෙනෙක් නම් ඔයා ෆන්ඩඩ් account එකකට යන්න එපා. ට්‍රේඩින් වලට බිගිනර්ස්ලාට තමයි තියෙන්නේ ඩිමෝ account live ඔයගොල්ලෝ දන්නවා brokers ලගේ හැම broker කෙනෙක්ගේම ඩිමෝ account දෙනවා. ඒව තමයි trading beginners ලට තියෙන්නේ. නැතෝ මේක එහෙම එකක් නෙමෙයි. ඩිමෝ account එකක් ගන්න එක ඕගලන්ට ඕනම කෙනෙක්ට ඕනම live trader කෙනෙක් දැන් IC market fusion market ඔය මොකක් හරි regulated broker කෙනෙක්. ඔය අනිත් brokers ලා වගේ නෙමෙයි IC හරි thick mail. ඒ වගේ හොඳ regulated broker කෙනෙක්ගේ ඔයාලට පුළුවන් ස්ප්‍රෙඩ් එක අඩු නැත්නම් zero spread account එකක් හදාගෙන ඒකේ ඩිමෝ account එකක් අරගෙන ට්‍රේඩ් කරලා බලන්න පුළුවන්. ට්‍රයල් එකක් කියන්නේ. ඒතර ෆන්ඩඩ් account කියලා කියන්නේ එහෙම ට්‍රයල් යන එකක් නෙමෙයි මේ ඔයාගේ money තමයි යනවා. මොකද මේ account එකේ මොන හරි පැකේජ් එකක් buy කරන්න එක purchase කරනවා කියන ඔයාට money යනවා. ඔයාගෙන් ඩොලර් යනවා. ඉතින් එහෙම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. එහෙම කළ යුතු දෙයක්වත් නෙමෙයි. හරිද? එහෙම කෙනෙක් මේකට අත ගහන්න එන්න එපා. ට්‍රේඩින් බිගින කෙනෙක් මේකට එන්න එපා. දැම්ම එන්නේ ට්‍රේඩර් බිගිනින් කියන ආරම්භක ට්‍රේඩර් කෙනෙක්ට මේක ගැළපෙන දෙයක් නෙමෙයි. ඒතර යාගේ මේ ෆන්ඩඩ් account එකක challenge එක කරන්නත් හරිද? ෆන්ඩඩ් account එකේ challenge එක කරන්නත් ඔයාට හොඳට trading experience ඕනේ. without trading experience ඔයා මේක කරලා හරියන්නේ නැහැ. හරිද? ඒක හොඳට තේරුම් ගන්න බහුතරයක් ඔක වරද්දගෙන ෆන්ඩඩ් accounts කියලා කියන ලොකු ගාණක් දැන් අර මම වීඩියෝ එකෙත් පැහැදිලි කරනවා මේක ඇත්තටම ලොකු ගාණක් account එකක් අපිට හම්බ වෙන්නේ. ඉතින් ඒක ඔළුවේ තියාගෙන මෙතනට ඇවිල්ලා මේක කෙලින්ම බයි කරලා එහෙම කරන්න බෑ. හොඳේ මේකට නම් අනිවාර්යෙන් ට්‍රේඩින් එක්ස්පීරියන්ස් එක හොඳටම තියෙනවා. හරිද? ට්‍රේඩින් එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ බිගින කෙනෙක් ඇවිල්ලා මේක ස්කැල්ප් කරලා මේක ගොඩ යන්න බෑ. ලක් එක තිබුණොත් පේස් 1 ගොඩ යයි. ලක් එකට පේස් 1 ගොඩ යයි. හරි? ඔයගොල්ලෝ ඕන තරම් දැකලා තියෙනවා. ඔයගොල්ලෝ ඩිමෝ account එක හරි ලයිව් එක හරි ට්‍රේඩ් දැම්මහම ලක් එකට වැඩ කරනවා. සමහර වෙලාවට ඔයගොල්ලන් ලක් එකට ට්‍රේඩ් වැඩ කරනවා. account double triple වෙනවා. හරි දවසෙන් count එක double වෙනවා. ඔය මොකක් හරි FOMC හරි ඔය CPI හරි එහෙම නැත්නම් NFE වගේ news එකකට ඔයාගේ account එක double වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ account එක wash වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ full margin දාලා trade කරලා wash වෙලා තියෙන්නත් පුළුවන්. හරිද? ඒ නිසා හොඳට මතක තියාගන්න. එහෙම කෙනෙක්ට මේක ගැලපෙන්නේ නැහැ. beginner කෙනෙක්ට funded account එකක් buy කරන්න එපා අපරාධ සල්ලි. ගැලපෙන්නේ නැහැ. හරිද? ඒක මතක තියාගන්න. හරිද? මේක හරි මේ funded account එකක් කරන්න නම් හොඳ ඩිසිප්ලින් එකක් තියෙන්න ඕනේ. ඩිසිප්ලින් එකක් නැති ට්‍රේඩර් කෙනෙක්ට නැත්නම් ඉවසීමක් නැති ට්‍රේඩර් කෙනෙක්ට මේ funded account එකක් කරන්න බෑ. Tamanට හදිස්සිය තියෙන්නේ ඔයාගේ මොකක් හරි ඩ්‍රීම් එකකට මේ දවසින් දෙකෙන් යන්න නම් මේ funded account buy කරන්න එපා. ඇත්තටම ට්‍රේඩින් වලට එන්නත් එපා. ට්‍රේඩින් වලින් එහෙම profit කරන්න බෑ. එහෙම profit කරන්න පුළුවන් ඩිමෝ ට්‍රේඩර්ස්. හරිද? show off කරන ඩිමෝ ට්‍රේඩර්ස් ලයින් ඕන තරම් ඔය foreigners ලා ඉන්නවා TikTok එකේ වැඩිපුර ඉන්නවා. ඒගොල්ලෝ අර ඕගොල්ලන්ව මොන හරි attract කරගන්න ඔය මොන හරි දෙයක් පෙන්නලා ඒ ට්‍රේඩින් වලට කවුරු හරි කෙනෙක් අල්ල ගන්න වගේ දඟලන කෙනෙක්ට ඩිමෝ කරලා පුළුවන් කරන්න. නමුත් මේ වගේ live account එකක් මේ funded account එක නැත්නම් funded challenge එක එයාගොල්ලන්ට ගැලපෙන්නේ නැහැ. හරිද? තම මුලින් බලන්න ඕනේ තමන්ට මේ funded challenge එක ගැලපෙනවද? නැත්නම් funded account එක trade කරන්න ගැලපෙන කෙනෙක්. මම දකින පළවෙනි කාරණාව එයාට හොඳට trading ගැන experience එකක් තියෙන්න ඕනේ. trading ගැන හොඳ knowledge එකක් තියෙන්න ඕනේ. සමහර අය ඉන්නවා මේ funded accounts කරන්න වෙලා තියෙනවා මට message කරලා තියෙනවා තරම්. ඉතින් ඒගොල්ලෝ අඩුම තරමේ leverage එක කියන්නේ මොකද්ද? margin එක කියන්නේ මොකද්ද? lot size කියන්නේ මොනවද? ඒ මුකුත් දන්නේ නැහැ. මේකේ හම්බෙන රිටර්න් එක මෙතනින් පස්සේ හම්බෙන රිටර්න් එක ගැන විතරක් හිතලා ඇවිල්ලා funded account buy කරපුවා ඉන්නවා. හරි. challenge එක phase 1 එහෙමත් පාස් වෙනවා.
phase 1 ඕන තරම් පාස් වෙනා ඉන්නවා. ඔයගොල්ලෝ බැලුවොත් ඔය forex fund trade challenge එකක් buy කරපු 100 දෙනෙක් ගත්තොත් එහෙම ඒකෙන් 50ක් විතරම සමහර විට phase 1 පාස් වෙන්න පුළුවන්. ඒ ලක් එකට. ඔය කොහෙන් හරි වදින නිවුස් එකකට ට්‍රේඩ් එකක් දාලා නිවුස් එකට ඔය යන පැත්තක ට්‍රේඩ් එකක් දාලා ගන්නවා කියලා කියන එයා ට්‍රේඩර් කෙනෙක් නෙමෙයි. හරිද? ඒක ට්‍රේඩර් කෙනෙක් නෙමෙයි. එයා ඇනලයිසර් කෙනෙක් නෙමෙයි. ඇනලයිස් කරලා ට්‍රේඩ් එකක් දානවා නෙමෙයි නිවුස් එකට වදිනවා. කොහේ හරි දෙන සිග්නල් එකක් හරි බලාගෙන එහෙම නැත්නම් නිවුස් එකේ යන පැත්ත හොයාගෙන ඒකට ට්‍රේඩ් එකක් දාලා මේකේ phase 1 හරි phase 2 හරි කම්ප්ලීට් කරා කියලා කියන්නේ මේකේ කන්සිස්ටන්ට්ලි ඉන්න පුළුවන් ට්‍රේඩර් කෙනෙක් කියන එක නෙමෙයි. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේක පැහැදිලිව එක දිගට කරන් යන්න අවශ්‍ය නම් ඕගලන්ට. මේක එක දිගට රැඳිලා ඉන්න ඕන නම් එහෙම නැත්නම් මේ forex fund account එකක යන්න ඕනේ තෝරගත යුතු කෙනා කවුද? ඔයා තෝරගන්න ස්ටේජ් එකකදී ඉන්නේ කියන එක තේරුම් ගන්න. ඒතර forex beginner කෙනෙක්ට, crypto beginner කෙනෙක්ට, එහෙම නැත්නම් binary trade කරන කෙනෙක්ට, beginner කෙනෙක්ට මේක හරියන්නේ නැහැ. හරිද? එහෙම අය buy කරලා අපරාධේ සල්ලි නාස්ති කරගන්න එපා. හරිද? මේකට සුදුසු කෙනා වෙන්න හොඳ experience trader කෙනෙක් වෙන්න ඕන. ඔයාගේ හොඳට psychology එක හදාගෙන තියෙන්න ඕන. ඒ වගේම ඔයා හොඳ ඉවසීමක් තියෙන, discipline තියෙන trader කෙනෙක් නම් අන්න ඒ ස්ටේජ් එකට ආපු දවසකට ඔයාට පුළුවන් funded account එකක් තනියෙන් කරන්න. එහෙම නැතුව මේක බයි කරලා අපරාධ නාස්ති කරගන්න එපා සල්ලි. හරිද? දැන් මම රෙකමන්ඩ් කරලා තියෙන ඔයගලන්ට 5000 එකයි 10000 එකයි. ඒක ඩොලර් 49.84යි වෙන්නේ. හරිද? ඉතින් ඒ වගේ ප්‍රමාණයක ඩොලර් ප්‍රමාණයක් වේදම් කරලා රුපියල් වලින් ඔයගොල්ලෝ කන්වර්ට් කරලා ඩොලර්ස් කරගන්න. ඉතින් එහෙම සල්ලි නාස්ති කරගන්න යන්න එපා. මොකද phase 1 පාස් වෙන පළියට phase 2 එකේ ඔයා දන්නවා ඒකේ තියෙන මේ ටාගට් එකක් හරි අඩුයි 5% තියෙන. ඒත් ඔය පාස් වෙන්න බෑ. ඒත් කරගන්න බෑ. මොකද ඩිසිප්ලින් නැහැ. ඉවසීම නැහැ. ඒතර සයිකොලොජි එක නැහැ තමන්ගේ. එහෙම ට්‍රේඩර්ස්ලා මේක ඉස්සරහට යන්නේ නැහැ. ඒ නිසා තමන් තේරුම් ගන්න. ඔයගොල්ලෝ මේකට ගැළපෙන ස්ටේජ් එකකදී ඉන්නේ. හරි. දැන් හිතන්න ඔයගොල්ලෝ ගැළපෙන ස්ටේජ් එක නෙමෙයි නම් ඉන්නේ කරන්න තියෙන එකම දේ තමයි ඒ ස්ටේජ් එකට එනකම් වැඩ කරන්න. ඔයා funded account stage එකට එනකම් වැඩ කරන්න. මොකද trader කෙනෙක් නම් forex trader කෙනෙක් නම් ඔයගොල්ලෝ funded account එකක් run කරන්න ඕනේ. මොකද මේකෙන් තමයි ඔයගොල්ලන්ට earning එකක් අපි ලංකාව වගේ රටක ඉන්න කෙනෙක්ට earning එකක් ගන්න තියෙන හොඳම දේ තමයි funded accounts forex කරන කෙනෙක්ට. ඒතර ඒ ස්ටේජ් එකේ ඔයා නැත්තම් අර මං කිව්ව කාරණා වලින් ඔයා නැත්තම් අනිවාර්යෙන් මොකද වෙන්න ඕන? ඔයා ස්ටේජ් එකට එනකම් වැඩ කරන්න. කොච්චර තියනවද මේක වැඩ කරන්න? ඔයගොල්ලෝ අවුරුදු 14ක් ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙන ගන්න මොන්ටිසෝරිත් එක අවුරුදු 14යි. ඉගෙනගෙන ඊට පස්සේ ජොබ් එකකට යන්න ලෑස්ති වෙන අතර අවුරුදු 14ක දේවල් හරහා තමයි ජොබ් එකකට ගිහිල්ලා earn එකක් ගන්න හදන්නේ. ඉතින් මේක ඕගොල්ලන්ට එක රැයක එළි වෙනකන් YouTube වීඩියෝ එකක් බලලා හරි දවස් 3-4ක් YouTube වීඩියෝස් බලලා හරි පහුවෙන්දට කෝටිපතියෙක් වෙන්න පුළුවන් බිස්නස් එකක් නෙමෙයි. මේක රියල් බිස්නස් එකක්. හැබැයි එහෙම කරන්න බෑ. එනිසා කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒව ඒ ස්ටේජ් එකට එන්න ඕනේ. ඕගොල්ලෝ ඒ හැමදේම ෆලෝ කරලා SMC වෙන්න ඕනේ නැහැ. මොන හරි ඔයගොල්ලෝ කරන ස්ට්‍රැටජි එක ඩෙවලොප් කරගෙන ඒ ඩෙවලොප් ස්ට්‍රැටජි එක හරහා ඕගොල්ලන්ට එක්ස්පීරියන්ස් එනකන් ට්‍රේඩ් කරලා ලයිව් account වල ට්‍රේඩ් කරලා මුලින් ඩිමෝස් වල ට්‍රේඩ් කරලා ඩිමෝ ෆ්‍රී නේ ඕන තරම් දෙනවනේ. ඉතින් ඩිමෝ වල ට්‍රේඩ් කරලා ඊට පස්සේ ලයිව් account එක යම් ප්‍රමාණයක අප් කරගෙන අන්නේ අප් කරපු මනි වලින් ඕගොල්ලන්ගේ ලයිව් account එකක් හිතන්නකෝ. ලයිව් account එකෙන් ඕගොල්ලන්ට profit එකක් ගන්න පුළුවන් නම් ඩොලර් 50ක අන්න එදාට ඔයාලට පුළුවන් නම් ඒ විදිහට මාස කිහිපයක් ගන්න පුළුවන් නම් අන්න එදාට ඔයාලට පුළුවන් ඒ profit එකෙන් මේකට investment එකක් කරන්න. නැතුව අතේ මේක ඔයගොල්ලන් ට්‍රේඩ් කරන්නත් බැරුව ක්‍රිප්ටෝත් ෆේල් වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරගන්නත් බෑ. ඊට පස්සේ forex ට්‍රේඩ් කරගන්නත් බෑ. binary ට්‍රේඩ් කරගන්නත් බෑ. ඒ ට්‍රේඩ් කරගන්න බැරි කෙනාගේ ඊළඟ ඔප්ෂන් එක forex fund නෙමෙයි. funded account එක නෙමෙයි කියන එක මතර මතක තියාගන්න. ඒක තමයි අද වීඩියෝ එකේ විශේෂයෙන් කියලා දෙන්න ඕනලා තියෙනවා. මොකද අහන ප්‍රශ්නත් එක්ක මට තේරෙනවා අඩුම තරමේ ඒකලන්ට අර බේසික් නොලෙජ් එකවත් නැති අය තමයි මේ funded කරන්න ලෑස්ති වෙන්නේ. හරිද? බේසික් නොලෙජ් එකවත් නැහැ. ඒ කියන්නේ lot size එකක් කොහොමද හදාගන්නේ? ගැලපෙන lot size එක මොකක්ද? අඩුම තරමේ එහෙමවත් දැනීමක් නැති කෙනෙක්. ඒතර leverage එක කියන්නේ මොකක්ද? ඇයි සමහර trade open වෙන්නේ නැත්තේ කියලා අහනවා. ඉතින් මේ පිළිබඳ කිසිම දැනුමක් නැති කෙනෙක් funded buy කරන්න යන්න එපා. හරිද? අපරාධ සල්ලි. phase 1 සමහර විට කනා short එකකින් යන්න පුළුවන්. phase 2 සමහර විට කනා short එකකින් යන්න පුළුවන්. live කරන්න බෑ එහෙම. හරිද? එහෙම trade කරන්න පුළුවන් නම් මේ ලංකාවේ forex traders ලා කී දෙනෙක් ඉන්නවද?
ඒගොල්ලෝ එහෙනම් මේ වෙනකොට කෝටිපති වෙන්න ඕනේ. හරිද? එහෙම කරන්න බෑ. ඒ නිසා තේරුම් ගන්න මේක කරන්න නම් ඔයගලන්ට හොඳ knowledge එකක් තියෙන්න ඕන. ඉන්න ස්ටේජ් එක ගැලපෙන්නේ නැත්නම් වහාම කරන්න ඕනේ මේක අතහැරලා දාලා ඒ ස්ටේජ් එකට එන්න වැඩ කරන්න. forex funded account එකක් ට්‍රේඩ් කරන මට්ටමට එන්න වැඩ කරන්න. අන්න ඊට පස්සේ පුළුවන් ආට මේක ඉස්සරහට යන්න. හරිද? ඔයගොල්ලෝ Telegram join වෙච්ච නැති අය ඉන්නවනම් join වෙන්න පල්ලෙහා තියෙනවා. link එක තියෙනවා description එකේ. ඒක හරහා join වෙන්න පුළුවන්.